සියලු දෙනාගෙන්ම අවසරයි. අද දිනය සිට ඉදිරි කාලයේදී සෑම දවසක්ම ඔබගේ ජීවිතය සාර්ථක වන දවසක් බවට පත්වේවායි කියා මුලින්ම ප්‍රාර්ථනා කරනවා. මම හිතනවා මෙතන ඉන්න හැමෝම ජීවිතයේ මුදල් උපයාගෙන තමන්ගේ ජීවිතය ගොඩනගා ගැනීමටත් සෑම මසකම පැසිව් ඉන්කම් එකක් ලබා ගැනීමටත් කැමති අය බව. ඒ සඳහා මේ රියල් ඔන්ලයින් earning opportunities හඳුන්වා දෙන 100%ක්ම අනිවාර්යයෙන්ම ජීවිතේ ගොඩ යන්නට පුළුවන් වන සෑම මසකම පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරන්න හැකියාව තිබෙන හොඳම සමාගමක් වන ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම සමගයි ඔබ අද සම්බන්ධ වෙලා ඉන්නේ. මෙන්න මේ ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගමේ විෂන් එක වෙන්නේ රියල් ඔන්ලයින් earning opportunities යූසර්ස්ලට හඳුන්වා දීම තුළින් මුදල් උපයා ගැනීමට සුදුසු ගෝලීය ඩිජිටල් ඉකෝසිස්ටම් එකක් නිර්මාණය කිරීම. ඒ හරහා යූසර්ස්ලා හැම කෙනාගේම ආර්ථිකය ශක්තිමත් කිරීම. ඒ සඳහා ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ට්‍රේඩර්ස්ලා වෙනුවෙන් forex and crypto high quality signal service ලබා දෙනවා. නවතම ඔන්ලයින් earning method පිළිබඳ දැනුම ලබා දෙනවා. AI තාක්ෂණය භාවිතා කිරීම පිළිබඳ ඉතා සරල දැනුම ලබා දෙනවා. ඔන්ලයින් ප්ලැට්ෆෝම් හරහා මුදල් උපයා ගැනීමේ දැනුම යූසර්ස්ලට ලබා දීම වැනි දේවල් තුළින් සියලු දෙනාට ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් ඇති කිරීම ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගමේ විෂන් එක වෙනවා. ඉතින් මේ සමාගම සතුව විශාල online earning experience and knowledge තියෙනවා. මේ දෙකම භාවිතා කරමින් යූසර්ස්ලා අතර ට්‍රස්ට් රිලේෂන්ෂිප් එක ගොඩනගාගෙන මේ සියලු දෙනාගේ සපෝට් එකෙන් ග්ලෝබල් කමියුනිටි එකක් නිර්මාණය කිරීම තමයි ට්‍රේඩ් මෙට්‍රික්ස් එකේ ප්‍රධාන බලාපොරොත්තුව. ඒ වෙනුවෙන් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම මැසිව් ඇඩිෂනල් earning කැෂ්බැක් රිවෝඩ් system එකක් හඳුන්වා දී තිබෙනවා. මෙම ඉන්ටර්නැෂනල් මෙට්‍රික්ස් ඔටෝ ෆිලිං සිස්ටම් දකුණු ආසියාව තුළ ප්‍රථම වතාවට හඳුන්වා දෙන්නෙත් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගමයි. එහෙනම් අපි මුලින්ම බලමු මෙන්න මේ ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම හරහා ඔබට ලැබෙන රියල් earning opportunities මොනවද කියලා. ඔයා ට්‍රේඩ් කරනවා නම් ට්‍රේඩර් කෙනෙක් නම් forex and crypto trading signals free ඔයාට ලබා දෙනවා. AI භාවිතා කරමින් ෆොටෝ හා වීඩියෝ ක්‍රියේට් කරන සිස්ටම් එක ඔයාට කියලා දෙනවා. Facebook monetization, Google AdSense, web development, YouTube monetization වැනි දේවල් තුළින් මුදල් ඉපයීමේ දැනුම සරලවම ඔයාට ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි, සමාගම අනාගතයේදී ලැබෙන ෆිසිකල් earning opportunities උදාහරණයක් වශයෙන් ගත්තොත් තොග මිලට product buying and selling opportunity වෙන්න පුළුවන්. ඒ වගේ නවතම ඔන්ලයින් ඔෆ්ලයින් සියලු earning opportunities පිළිබඳ දැනුම ඔබ වෙත නොමිලේ ලබා දෙනවා. දැන් ඔබට හිතෙන්නට පුළුවන් මට මේක කරන්න පුළුවන්ද? මං මේ වැඩෙන් ගොඩ යයිද? මේක ඇත්තටම ප්‍රැක්ටිකල්ද කියලා. අනිවාර්යෙන්ම පුළුවන්. මේක ප්‍රැක්ටිකල් ස්ටේබල් වැඩක්. ඔබට AI දැනුම තිබුණත් නැතත් ඔබේ වයස කුමක් වුවත් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ඉතා සරල පැහැදිලි කෙටි වීඩියෝ ලෙසන් හරහා ඉතා පහසුවෙන් ඉගෙන ගන්න පුළුවන් විදියට සියලුම දැනුම ඔබට ලබා දෙනවා. ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම මුලින්ම යූසර්ස්ලා අතර නොමිලේ high quality forex and crypto trading signals බෙදා හරිනවා. මෙම සිග්නල් සර්විස් එක මුල් මාස 5 සඳහා ෆ්‍රී ලබා දෙන අතර එහි සැටිස්ෆැක්ෂන් එක මත ඔබ සෑහීමට පත් වුවොත් දිගටම මේ සර්විස් එක ලබා ගැනීමට හැකියාව ඔබට තියෙනවා. ඒ වගේම ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ඔබට මෙන්න මේ ෆොටෝ වීඩියෝ ක්‍රියේට් කරන්නට පුළුවන් වන ඔයාගේ ව්‍යාපාරය පිළිබඳ විශ්ලේෂණය කිරීමට හැකියාව තියෙන AI tools ගැන දැනුම ඔබට ලබා දෙනවා. මේ AI tools ගත්තම ඔබ දන්න මේ ChatGPT, Claude, Google Flow, Google Video Creator, DeepSeek, Canva වැනි AI tools භාවිතා කරන ආකාරය මුල සිට ඉතා සරල ලෙස ඔයාට උගන්වනවා. ඒ හරහා ඔබට හැකියාව තියෙනවා මෙන්න මේ Facebook monetization සඳහා image and videos නිර්මාණය කිරීමට. ඒ වගේම ඔබගේ පෞද්ගලික ව්‍යාපාරයක් තිබුණොත් එයට අවශ්‍ය ඉන්විටේෂන්, බැනර්ස් මේවා නිර්මාණය කරන්න පුළුවන්. ෆැමිලි ෆොටෝස් ක්‍රියේට් කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. ඔබ හිතනවා නම් ඔබ ජීවත් වන ප්‍රදේශයේ දැවැන්ත වෙළඳසැල්වල මාකටිං. මෙන්න මේ වීඩියෝ ඉමේජ් හරහා කරන්නට, ඒ මගින් මුදල් උපය ගන්නට අනිවාර්යෙන් ඒ දැනුමත් ඔබට ලැබෙනවා. ඒ නිසා දැන් අපි සල්ලි දීලා ඉමේජ් ක්‍රියේට් කරපු එඩිට් කරපු කාලේ නම් ඉවරයි. ඔබට හැකියාව තියෙනවා තනියෙන්ම ජීවිතේ ගොඩ යන්න. මෙන්න මේ හැකියාව ඔබ තුළ වර්ධනය කරමින් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම මුලින්ම මේ සෝෂියල් මීඩියා අතර Facebook monetization තුලින් මුදල් ඉපයීම පිළිබඳ සම්පූර්ණ දැනුම ඔබට ලබා දෙනවා. මොකද Facebook කියන්නේ අපි හැමෝම හැමදාම යූස් කරන අපේ ලයිෆ් එකත් එක්ක සමීප බැඳීමක් තියෙන ලෝකයේ ලොකු පිරිසක් භාවිතා කරන සෝෂියල් මීඩියා එකක්. ඉතින් මේ Facebook monetization හරහා මේ වන විට ලෝකයේ රටවල් 60කට වැඩි සංඛ්‍යාවක සාමාන්‍ය ජනතාව, ඔබ මං වගේ ජනතාව මුදල් උපයනවා. මං ඔයාට සමහර එක්සාම්පල්ස් ප්‍රූෆ් ටිකක් පෙන්නන්නම්. මෙන්න මේ ඩොලර් 173, 187, 377, 546, 986, 6079 මේ ඔක්කොම රියල් ප්‍රූෆ්. මේ විදිහට ඔයාටත් මේ Facebook monetization තුලින් earn කරන්න පුළුවන්. මාසිකව පැසිව් ඉන්කම් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඒ දේ පිළිබඳව ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ඔබට අවශ්‍ය දැනුම ලබා දෙනවා. ඒ වගේම අපි දැන් බලමු මං කලින් ප්‍රකාශ කෙරූ පරිදි රටවල් 60කට වැඩි සංඛ්‍යාවක් මේ Facebook හරහා earn කරනවා. අපි දන්න රටවල් කීපයක් බැලුවොත් මෙන්න මේ USA, UK, New Zealand, Mexico, India, Japan, Dubai and Sri Lanka අපේ රට. ඉතින් මතක තියාගන්න දැන් ලංකාවේ ඉන්න අපට අපේ බැංක් එක ලින්ක් කරලා මෙන්න මේ Facebook monetization හරහා earn කරන්න පුළුවන් අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ අනුව ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම මේ Facebook lessons තුල සුදුසු ෆොරින් කන්ට්‍රි එකක් තෝරාගෙන Facebook page එකක් ක්‍රියේට් කරන සිස්ටම් එක කියලා දෙනවා. ටාගට් ඔඩියන්ස් එකක් හඳුනා ගැනීමේ ක්‍රමය කියලා දෙනවා. අපි ටාගට් කරපු රටට අවශ්‍ය ටොපික් එක කොහොමද තෝරන්නේ? ඒකට අපි කියනවා නීචස් කියලා. ඒ හඳුන්වා ගැනීමේ ක්‍රමවේදය කියලා දෙනවා. ඔයා හඳුනාගත් නීචස් තුලින් වයිරල් පෝස්ට් එකක් නිර්මාණය කරන ක්‍රමය හඳුන්වා දෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔයාගේ පෝස්ට් එක බූස්ට් කරලා ෆලෝවර්ස් වැඩි කරන සිස්ටම් එක ඔයාට කියලා දෙනවා. මේ ආකාරයෙන් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ලබා දෙන උපදෙස් අනුව ඔයා හරි ආකාරව මේ වැඩේ කරගෙන යනකොට Facebook monetization tool එක ඔන් වෙනවා. මේ Facebook monetization tool එකට කියනවා CM tool කියලා. මෙන්න මේ CM tool එක සෙටප් කරන්න ඕනේ අපේ බැංකුවට සල්ලි ගන්න නම්. අවංකවම කිව්වොත් මෙන්න මේ CM tool එක සෙටප් කරලා දෙන්නත් සමහර අය ලංකාවේ මුදලින් රුපියල් 10,000ක් 15,000ක් විතර අය කරනවා. හැබැයි ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ඒ දැනුම ඔයාට ෆ්‍රී ලබා දෙනවා. ඒ හරහා ඔබට හැකියාව තියෙනවා ලයිෆ් ටයිම් පැසිව් මන්ත්ලි අර්නින් එකක් ජෙනරේට් කරගන්න. ඉතින් මෙන්න මේ සියලු ඔන්ලයින් අර්නින් ඔපචුනිටීස් දැනුම ඔක්කොම ලබා දෙන්නේ ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම ජස්ට් $10. ඔබ ගෙවිය යුත්තේ ජස්ට් $10. ලංකා මුදලෙන් ගත්තොත් රුපියල් 3500ක් 3800ක් වගේ වෙනවා. ඉතින් මෙන්න මේ සෝෂියල් මීඩියා තුලින් මුදල් උපයන්න ඉගෙන ගන්න තවත් ඕන තරම් තැන් තියෙනවා. අපි සෝෂියල් මීඩියා තුල බැලුවොත් ඕන තරම් ඇඩ්ස් දාලා කොමන් ක්ලාසස් කරනවා. ඒකට ජොයින් වෙලත් ඔයාට මේ දේ ගොඩ දාගන්න පුළුවන්. ඒත් ඇයි මං මේ ට්‍රේඩ් මෙට්‍රික්ස්ම තෝරගන්න කියලා සජෙස්ට් කරන්නේ කියන එක පැහැදිලි කරන්න. කොමන් ක්ලාස් වල එක සබ්ජෙක්ට් එකක් විතරයි උගන්වන්නේ. හැබැයි ට්‍රේඩ් මෙට්‍රික්ස් තුල හැම ඔන්ලයින් ඔපචුනිටීස් පිළිබඳවම ඔබට දැනුම ලබා දෙනවා. සාමාන්‍ය ක්ලාස් එකකදී කෝස් ෆී එක රුපියල් 5000ක් විතර ගන්නවා. එතකොට ඔයා වෙන වෙන සබ්ජෙක්ට් වලට වෙන වෙනම ගෙවන්න ඕනේ. එතකොට ඔයා 10000ක් 15000ක් විතර ගෙවන්න සිද්ධ වෙනවා. හැබැයි ට්‍රේඩ් මෙට්‍රික්ස් තුලින් මේ ඔක්කොම නොලෙජ් එක ගන්න ඔයා ගෙවන්න ඕනේ ඩොලර් 10ක් වැනි සුළු මුදලක් පමණයි. ඒ වගේම අපි සාමාන්‍ය ක්ලාස් එකකදී අපි ගෙවන මුදල ලෙක්චර් ගන්නවා. ඒක සාමාන්‍ය දෙයක්. හැබැයි ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම Tamanට හම්බ වන ඩොලර් 10න් ඩොලර් 3ක් පමණයි කම්පැනි ගන්නෙ. ඉතුරු ඩොලර් 7ම යූසර්ස්ලා අතර කෑෂ්බැක් රිවෝඩ් සිස්ටම් එකක් හරහා බෙදා දෙනවා. හැමෝම සීයට සීයක් සල්ලි ගනිද්දී ඇයි මේ කෑෂ්බැක් රිවෝඩ් සිස්ටම් එකක් හරහා ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගම බෙදන්නේ? ඇත්තටම සමාගමට පුළුවන් මේ ඩොලර් 10ම Taman සතු කරගන්න. ඇයි මේ දේ කරන්නේ? මෙන්න මේකයි අරමුණ. වර්ල්ඩ් වයිඩ් කමියුනිටි පිරිසක් ට්‍රේඩ් මැට්‍රික්ස් එක්ක සම්බන්ධ කරගන්න ඕනේ. ලොකු පිරිසක් සම්බන්ධ කරගන්න ඕනේ. ඒකයි all facilities under one roof කියන කන්සෙප්ට් එක මේ කම්පැනි නිර්මාණය කරන්නේ. ඕන ක්ෂේත්‍රයක් තෝරගන්න පුළුවන්. තමන්ගේ රටට ගැලපෙන ක්ෂේත්‍රයක් තෝරගන්න පුළුවන්. එහෙමනම් මේ world wide community trade matrix තුල ඩෙවලොප් කරනවා නම් අනිවාර්යයෙන්ම මේ සමාගමත් එක්ක ඉන්න යූසර්ස්ලා එයාලාගේ එඩියුකේෂන් එක්ස්පීරියන්ස් එක, එයාලට ලැබෙන සපෝට් සර්විස් එක පිළිබඳව ඉතා උනන්දුවෙන් රෙකමන්ඩ් කරන්න වෙනවා. එහෙම කරොත් විතරයි ඉතා වේගයෙන් වර්ල්ඩ් වයිඩ් ටීම් එකක් ඩෙවලොප් කරන්න පුළුවන්. මොකද යූසර්ස්ලා ක්ලාස් ෆී එක විතරක් ගෙවලා ඉගෙන ගත්තොත් අනිවාර්යෙන් තමන්ගේ පාඩුවේ ඔය වැඩේ කරගෙන යනවයි කියලා කම්පැනි හොඳටම දන්නවා. බෙනිෆිට් එකක් නැතුව රෙකමන්ඩ් කරන්නේ නෑ. මෙතනදී 70%ක්ම කෑෂ් බැක් රිවෝඩ් එකක් විදියට යූසර්ස්ලා අතර දෙන නිසා යූසර්ට බෙනිෆිට් එකක් තියෙනවා. දැන් යූසර්ස්ලා හැමෝම ජොබ් එකක් විදියට මේක ප්‍රොමෝට් කරලා කම්පැනියට සපෝට් එක දෙනවා. ඉතින් මේ කෑෂ් බැක් රිවෝඩ් සිස්ටම් එක ක්‍රියාත්මක වෙන්නේ ඔබට සමාගමෙන් ලබා දෙන රෙෆරල් ලින්ක් එක ෂෙයා කිරීම තුළින්. ඔබ මේ සෙෂන් එකට සහභාගී වෙලා ඔයාට හොඳයි නම්, ඕකේ නම්, ඇත්තටම බෙනිෆිට් එකක් තියෙනවා නම් ඔයාටත් පුළුවන් මේ ලින්ක් එක ෂෙයා කිරීම තුළින් ඔයාගේ යාළුවන්ටත් මේ ඔපචුනිටිය ලබා දෙන්න. එවිට මේ ලින්ක් එක හරහා රෙජිස්ටර් වුණ අය ඩොලර් 10ක් දීලා කෝස් එකට ජොයින් වෙනකොට මෙන්න මේ කෝස් ෆී එකෙන් 40%ක්ම ඔයාට ගෙවනවා. ඒ කියන්නේ ඩොලර් 10ට 40%ක් කියන්නේ ඩොලර් 4ක්ම කෑෂ් බැක් රිවෝඩ් එකක් විදිහට ඔයාට එනවා. ඒ වගේම මේ කම්පැනිය තමන්ට ලැබෙන ඇක්ටිවේෂන්ස් වලින් 5%ක් වෙන් කරනවා ඩේලි ලොගින් බෝනස් කියලා. තවත් 5%ක් වෙන් කරනවා ග්ලෝබල් පූල් බෝනස් කියලා. තව මං අර කලින් කියපු දකුණු ආසියාවේ ප්‍රථම වතාවට හඳුන්වා දෙන international matrix auto filling system එක වෙනුවෙන් 20%ක්ම වෙන් කරනවා. මේ හරහා ඔබට හැකියාව තියෙනවා ඔබගේ යූසර්ස් හැම කෙනාගේම ඇක්ටිවේෂන් වලින් 1.25%ක ෂෙයාර් එකක් ඔයාට ගන්න පුළුවන්. මෙන්න මේ ෂෙයාර් එකෙන් අනිවාර්යෙන් යම්කිසි දවසක ඔයාට මුදල් උපය ගන්න පුළුවන් ඩොලර් ලක්ෂ ගාණක් මේ සිස්ටම් එක ඒ විදිහට ජෙනරේට් කරන්න හදලා තියෙන්නේ. ඉතින් දැවැන්ත අමතර ආදායමක් මෙතන අනිවාර්යයෙන්ම ඔයාට ජෙනරේට් වෙනවාමයි. ඉතින් මේ කෑෂ් බැක් රිවෝඩ් සිස්ටම් එක පැහැදිලිවම දැනගන්න නම් ඔබ මුලින්ම ට්‍රේඩ් මැට්‍රික්ස් ඇකවුන්ට් එකක් රෙජිස්ටර් වෙන්න ඕනේ. ඉන් අනතුරුව ඩොලර් 10ක් දීලා මෙන්න මේ එඩියුකේෂනල් ඇන්ඩ් සර්විස් පැකේජ් එක බයි කරන්න ඕනේ. එවිට ඔයාට ෆ්‍රී ට්‍රේඩින් සිග්නල්ස් ලබා දෙනවා, ෆොටෝ වීඩියෝ ක්‍රියේටිං නොලෙජ් එක ලබා දෙනවා, AI භාවිතා කිරීමේ නොලෙජ් එක ඔයාට ලැබෙනවා, Facebook monetization earning opportunity knowledge එක ඔයාට දෙනවා. ඉන් අනතුරුව ඔයාට Google AdSense, web development, YouTube monetization වැනි හැම නොලෙජ් එකක්ම ඔයාට ලැබෙනවා. ඒ විතරක් නෙවෙයි, කම්පැනියට ෆියුචර් ලැබෙන හැම ඔන්ලයින් ඔෆ්ලයින් බිස්නස් ඔපචුනිටි එකක්ම නොමිලේ ලබා දෙනවා. ඉතින් මේ දේවල් ඔයාට සැටිස්ෆයිඩ් නම් ඔබටත් පුළුවන් ඔබට ලින්ක් එක ලබා දුන් ට්‍රේඩ් මෙට්‍රික්ස් සමාගමේ නියෝජිත මහතාව හෝ මහත්මිය කන්ටැක්ට් කරන්න. එයාගෙන් අහන්න මේ රිවෝඩ් ප්ලෑන් එක මොකද්ද දැන් මං ඕකේ කියලා. එයා ඔයාට ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලිවම නොලෙජ් එකක් ලබා දෙයි. ඉතින් මේ ආකාරයෙන් ට්‍රේඩ් මෙට්‍රික්ස් හරහා ඔයා අර්න් කරන මුදල් ඔයාට විඩ්‍රෝ කරගන්න පුළුවන්. මිනිමම් $10 තියෙන්නට ඕනේ ඔයා විඩ්‍රෝ කරන්න. එවිට 5%ක ප්ලැට්ෆෝම් ෆී එකක් ඩිඩක්ට් කරලා ඔයාගේ විඩ්‍රෝල් එක ප්‍රොසෙස් කරනවා within 24 hours. ඒ වගේම මේ ට්‍රේඩ් මැට්‍රික්ස් සමාගමට දැවැන්ත ෆියුචර් ප්ලෑන් එකක් තියෙනවා. මේ සමාගමේ බලාපොරොත්තුව තමයි 10,000 active users reach කරපු ගමන් ඕන් ක්‍රිප්ටෝ කොයින් එකක් ඩෙවලොප් කරන්න. මෙන්න මේ කොයින් එකත් ඒ වගේම අනෙකුත් ඩිජිටල් කරන්සි හරහා ගනුදෙනු කරන්න පුළුවන් විදියට product buying and selling platform එකක් නිර්මාණය කරනවා. ඒ වගේම යූසර්ස්ලට මෙන්න මේ ට්‍රැවල් ඉන්ඩස්ට්‍රි වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරනවා. හොටෙල් බුකින්ග්ස් වෙන්න පුළුවන්, ෆ්ලයිට් රිසර්වේෂන්ස් මේ ඔක්කොම මේ තුලින් කරන්න පුළුවන්. ඒ වගේම ඉන්ටර්නැෂනල් හෙල්ප් සෙන්ටර් එකක් ඩෙවලොප් කරනවා. මෙවැනි විශාල ප්‍රොජෙක්ට් රැසක් අන්තර්ගත වන සමාගම තමයි මෙන්න මේ ට්‍රේඩ් මැට්‍රික්ස් සමාගම. ඒ නිසාවෙන්ම මං අර මුලින් කිව්වා වගේ ආයත් මං ඔබට කියන්නේ අද දින සිට ඉදිරි කාලයේදී සෑම දවසක්ම ඔබගේ ජීවිතයේ සාර්ථක වෙන දවසක් බවට පත් කරන්න අධිෂ්ඨානය කරගන්න. ඔබට මෙම අවස්ථාව ලබා දුන් ඔබගේ මිතුරාට ස්තුතිවන්ත වෙන්න. මොකද ඔහු මේ සිස්ටම් පිළිබඳ හොඳ එක්ස්පීරියන්ස් එකක් ලබාගත්ත පුද්ගලයෙක්. ඔහු ඔබව තෝරගෙන තිබෙනවා. නැවත වරක් ඔහුට ස්තුතිවන්ත වෙන්න. ඒ වගේම ඔහුගෙන් මේ කම්පැනි ලින්ක් එක ඉල්ලලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරලා රෙජිස්ටර් වෙන්න. ඒ වගේම ඩොලර් 10ක් දීලා ඇක්ටිවේට් කරලා මේ ඔක්කොම ඔපචුනිටිස් ටික ඔයා ගන්න. මොකද ඇකවුන්ට් එක ඇක්ටිවේට් කරොත් විතරමයි ඔබට මේ ඉන්ටර්නැෂනල් මැට්‍රික්ස් ඔටෝ ෆිලිං සිස්ටම් තුළ ඉහළින්ම ප්ලේස් වෙන්න පුළුවන් හැකියාව තියෙන්නේ. එහෙමනම් අවසානයේදී මට ඔබට කියන්න තියෙන්නේ ට්‍රේඩ් මැට්‍රික්ස් සමග එක්ව ඔබගේ ජීවිතය ජය ගන්න. අපි හැම විටම ඔබට උදව් කිරීමට සූදානම්. ඔබට අවශ්‍ය වෙලාවට අපි දමිළ, සිංහල, ඉංග්‍රීසි ලෙසන්ස් ලබා දෙන්න සූදානම්. එහෙමනම් ඉදිරියේදී ට්‍රේඩ් මැට්‍රික්ස් සමාගමේ සාමාජිකයන් ලෙස නැවත හමු වෙමු කියලා ඔයාලා සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා මේ සෙෂන් එකට සහභාගී වීම පිළිබඳව. සියලු දෙනාටම සුබ අනාගතයක්, සුබ දවසක්. ස්තුතියි..